කට්ටිය ඔන්න මම අද නිදහස් උත්සවය බලන්න ආවා. මම නෙළුම් කුළුණ ළඟ ඉන්නේ. මෙතන පට්ට ප්ලේස් එකක්. මම දැන් නිදහස් උත්සවය තියෙන පැත්තට යන ගමන් ඉන්නේ. පේනවනේ මගේ පිටිපස්සෙන් පාබල හමුදාවක් එනවා. මාරම ලස්සනයි උත්සවය. ඊළඟට එන්නේ රථ කණ්ඩායම. මෙන්න යුද්ධ ටැංකි පෙළපාලිය යනවා. අපි සුපිරි භාණ්ඩයක් බලන්න යමුද? අපිට තැනකට යන්න වෙනවා. අපි යමු. කට්ටිය මම කිව්ව භාණ්ඩේ මේක කොහොමද? මම මේකේ රවුමක් යන්නයි යන්නේ. යමු එහෙනම්. කට්ටිය මම ආවා. මේක නම් සුපිරියක්. අපි පොඩ්ඩක් වටේට රවුමක් දාලා ආපහු හැරිලා යනවා. මාර සීන් එක වුණේ කට්ටිය. මම ආපු චොපර් එකේ හොරු කල්ලියක් ඉඳලා තියෙන්නේ. මාව මුහුදට තල්ලු කරලා දැම්මා. මාර සීන් එකක් වුණේ කඩේ. හොඳ වැඩේ. දැන් යමන්කෝ ආපහු වෙරළට. කට්ටිය අමතක නොකර සබ්ස්ක්‍රයිබ් ලයික් කරන්න.